උඳු වැට අපේ පැරණි ආහාරයකි. නමුත් ආයුර්වේදයේදී බලවත් ඖෂධීය දානයක් ලෙස සැලකෙන අගනා වස්තුවක්. විද්‍යාත්මකව විනා මුංගු ලෙස හඳුන්වන උඳු මධුර රසයෙන් යුතු ගුරු සහ ශනිද ගුණ ඇති උෂ්ණ වීර්යයකින් සමන්විත වෙනවා. ඒ නිසාම වාත දෝෂය සමනය කරමින් ශරීරයට උණුසුම් ශක්තියක් ලබා දෙනවා. උඳු වැට ශරීර ශක්තිය වැඩි කරන වර්ධක ආහාරයක්. මාංශ පේශි ශක්තිමත් කරමින් අස්ථි සහ සන්ධි වලට පෝෂණයක් ලබා දෙනවා. සන්ධි වේදනාව, වාත රෝග සහ දුර්වලතාවයට ආයුර්වේදයේ විශේෂයෙන් මෙය භාවිතා කරනවා. එමෙන්ම ශුක්‍ර වර්ධන ගුණ ඇති නිසා ප්‍රජනන ශක්තිය වර්ධනය කිරීමටත් මෙය උපකාරී වෙනවා. ස්නායු පද්ධතිය ශක්තිමත් කරමින් තෙහෙට්ටුව අඩු කරනවා. බාහිර භාවිතයේදී උඳු පිටි තෙල් සමග මිශ්‍ර කර සන්ධි වේදනාවට පත්තු ලෙස යොදා ගන්නවා. හිසකෙස් වර්ධනය සඳහා සකස් කරන තෙල්වලද උඳු භාවිතා කරනවා. කෙසේ වෙතත් එය ගුරු ආහාරයක් වන බැවින් ජීර්ණ ශක්තිය දුර්වල අය සහ අධික ලෙස භාවිතා නොකළ යුතුය. ආහාරයක් විතරක් විදිහට නෙමෙයි, ශරීර ශක්තිය, සන්ධි සෞඛ්‍ය සහ ප්‍රජනන බලය සඳහා ආයුර්වේදයේ විශ්වසනීය පෝෂණ මාධ්‍යයක් විදිහට මේ උඳු ඇට භාවිතා කරන්න පුළුවන්..